සියලු දිනාටම ආයුබෝවන් කියලා පිළිගන්නවා කවි ස්ටුඩියෝ වෙතින් ගේන තවත් අලුත් වීඩියෝයකට. ඉතින් අද ගොඩක් සතුටු දවසක්. මොකද හිතුවට වඩා මම ප්‍රතිඵල දැක්කා. මොකද පළවෙනි දවසෙන් සබ්ස්ක්‍රයිබර්ස්ලා අපේ 50 ඉක්මුවා. ඇත්තට මට ඒක ගොඩක් සතුටක්. කමෙන්ට්ස් ගොඩක් තිබ්බා. ඉතින් අනිවාර්යයෙන්ම ඒගොල්ලන්ට ස්තුතිය පුද කරනවා. ඕගොල්ලෝ මාත් එක්කම දිගටම රැඳිලා ඉන්න කියලා මම ඉල්ලීමක් කරනවා. ඉතින් ඕගොල්ලෝ එක්ක මට ගොඩක් ආසයි මේ මම මේ YouTube කියන social media එක තුලින් ලබාගත්ත දැනුම ඔයගොල්ලෝ එක්ක ඉක්මනට share කරගන්න. ඉතින් photography වල basic මට්ටම ගැන අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් photography එකක් කියන්නේ ඇත්තටම ගියොත් නිර්මාණශීලී ඉතාම කලාවක්. ඒ කියන්නේ ගොඩක් අය දැන් mobile එකනේ දැන් ගොඩක් අය අතේ තියෙන DSLR කැමරා නැහැ. ඉතින් DSLR කැමරා එකක් තියෙන පළියට photographer කෙනෙක් වෙන්නේ නැහැ. ඕගොල්ලෝ mobile phone එකෙත් ඇත්තටම ඕගොල්ලෝ mobile phone එකක් තියෙනවා නම් අනිවාර්යයෙන් ඕගොල්ලෝ photographer කෙනෙක් තමයි. ඉතින් ඇත්තටම කිව්වොත් ෆොටෝග්‍රැෆි කියන එක මේ කලාව තවදුරටත් පොඩ්ඩක් අභ්‍යන්තරයක් තියෙනවා. ඉතින් මම මේ අභ්‍යන්තරය ගැන අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න ලෑස්ති වෙනවා. ඉතින් මේ ෆොටෝග්‍රැෆි ගැන කතා කරනකොට මේක නිකන් හරියට ත්‍රිකෝණයක් වගේ. ත්‍රිකෝණයක් කියන්නේ මේකේ කොටස් තුනක් තියෙනවා. ඉතින් කොටස් තුන තමයි shutter speed, aperture සහ ISO level එක. ඉතින් මම මේකේ basically කතා කරන්න බලාපොරොත්තු වෙනවා shutter speed එක ගැන. ඉතින් කැමරාවක් ගත්තන් පස්සේ කැමරාව තුල තියෙනවා මේ ෆොටෝග්‍රැෆි ශාස්ත්‍රයේ තියෙන කොටස් දෙකක්. ඒ දෙක තමයි shutter speed එක සහ ISO එක. aperture එක තියෙන්නේ කැමරාවේ lens එක තුල. ආයෙත් කියනවා කැමරාවක් තුල තියෙනවා shutter speed එකයි aperture එක නෙවෙයි ISO එක. ඒතකොට aperture එක තියෙනවා කැමරාවේ lens එක තුල. ඉතින් shutter speed ගැන තවදුරටත් කතා කරොත් මේ shutter speed කියන්නේ ඔයා හිතන්න නිකන් උදාහරණයක් අපි ප්‍රායෝගික ජීවිතේ ගන්න පුළුවන් උදාහරණයක් විදිහට මට ගන්න පුළුවන්. ඔයා කොහරි ගමනක් යනවා. ගමනක් යනවා එළියට යනවනේ. එළියට යනකොට අනිවාර්යෙන් දොර ඇරලා යන්නේ. ඉතින් දොර ඇරලා අර දොර වහන්න ආපහු දොර වහන්න ගතවන කාලේ නැත්තම් ගතවන වේගය අපි කියනවා shutter speed කියලා. අපි මේක හඳුන්වන සිංහලෙන් ద్వාර වේගය කියලා. ආයෙත් කියනවා මේ අපි දැන් උදාහරණයක් විදිහට ඔයා කොහරි ගමනක් යනවා. ගමනක් යනවා ගෙදරින් එළියට බහින්නවා අනිවාර්යෙන් දොර ඇරලා වහන්න ඕනේ. ඉතින් ওই දොර ඇරලා වහන්න ගතවන කාලය නැත්තම් ඒකට ගතවන වේගයට තමයි අපි කියන්නේ shutter speed එක කියලා. ඉතින් මේක ඇත්තටම කො shutter speed එක වැඩි වෙන්න කාලය අපිට අඩුයි. ඒ කියන්නේ shutter speed එක අඩුනවා කියන්නේ අර දොර නිකන් මේක කර්ටන් එකක් වගේ. shutter speed එක වැඩි වෙන්න speed එක වැඩි වෙන්න ගතවන කාලය ඒ දොර ඇරලා තියෙන ගතවන කාලය අඩුයි. shutter speed එක අඩු වෙන්න ඒ ගතවන කාලය වැඩි. එතකොට ඔන්න ඔකයි විශේෂත්වය. shutter speed එක වැඩි වෙන්න අර ద్వාරය ඇරිලා තියෙන කාලය අඩුයි. shutter speed එක අඩු වෙන්න අර දොර කාලය ඇරිලා තියෙන කාලය වැඩි. ඔන්න ඔකයි වෙන්නේ. ඇත්තටම ගොත් ඔකේ වෙනස්ම පැතිකඩක් තමයි තියෙන්නේ. ඉතින් මේ shutter speed එක අපි බලන්නේ තප්පරයෙන් කොටස් වලට. ඒ කියන්නේ milliseconds. එතකොට CN එක එතකොට 600 එක ඔය විදිහට තියෙන ලෙවල් එකක්. එතකොට shutter speed එක අඩු වෙනවා. උදාහරණයක් වශයෙන් අපි 10න් 1 කියලා තිබ්බොත් එතකොට ගොඩ වෙලාවක් ඒ ద్వාරය අරන් ඉන්නවා. මොකද shutter speed එක වැඩි. ඔය කැමරාවක් තුල තමයි ඔක තියෙන්නේ. කැමරාව තුල lens එක තුල තියෙන එකයි aperture එක විතරයි. shutter එක තියෙන්නේ කැමරාවක් තුල. අර ద్వාරය ඇරිලා තියෙනවා. එතකොට එයා ફોකස් කරගන්න ඔක්කොම අර ඉමේජ් එකේ සෙන්සර්. උදාහරණයක් විදිහට ඔයා හිතන්න බයිසිකලයක් යනවා. අපිට බයිසිකලයක් යනවා කියන එක පෙන්වන්න අපිට shutter speed එක අපි ගත්තොත් shutter speed එක අඩු කරගත්ත හැකියි. shutter speed එක අඩු වෙනකොට ගත වෙලා තියෙන කාලය වැඩි. ඒතකොට අර බයිසිකලේ යනවා කියලා අපිට උදාහරණයක් වශයෙන් තප්පරයක් තියෙනවා. අර බයිසිකලේ යනවා කියලා අපිට අර shutter speed එක අඩු නිසා කාලේ වැඩිපුර ඒ ద్వාරය අරන් ඉන්නවා. බලාගෙන ඉන්නවා අර බයිසිකලේ යනවා කියලා. බයිසිකලේ අපි හිතමු යන පුද්ගලයා විතරක් ફોකස් කරලා පුද්ගලයා විතරක් අපිට ඕන බලන්න වෙනම ෆොටෝ එකකින්. එතකොට අපි මොකද කරන්නේ? අර shutter speed එක level එක වැඩි කරගන්නවා. වැඩි කරගත්තාම ඒක අර ద్వාරය ඇරලා තියෙන කාලය අඩුයි. ටක් ගාලා මෙහෙම වැහෙනවා. ඔන්න ඕක තමයි අතර සිද්ධ වෙන්නේ. ඉතින් shutter speed එක ගැන වැඩි ඇත්තම කතා කරන්න දෙයක් නැහැ. shutter speed එක කියන්නේ ඔන්න ඔය වගේ සිස්ටම් එකක්. ඊළඟට අපි කතා කරමු aperture එක. අපි aperture එක ගැන කතා කරොත් aperture එක අපි ප්‍රායෝගික ජීවිතයේ උදාහරණයක් ගමුකෝ. ඒ උදාහරණයෙන් මම ගන්නවා. දැන් අපි කොහරි යන්න දොර ඇරලා එනවා. දොර අරිනකොටම හිතන්න තාප්පයක් තියෙනවා කියලා. තාප්පයේ කෙළවරට සිදුරක් තියෙනවා. ওই සිදුර තමයි aperture එක කියන්නේ. මොකද shutter speed එකයි
ඒ වගේම ISO එක ඔය දෙකම තියෙන්නේ කැමරාවේ. කැමරාවේ ලෙන්ස් එක තුල තමයි ඇපර්චර් එක තියෙන්නේ. ආයෙත් කියනවා කැමරාවේ ලෙන්ස් එක තුල ඇපර්චර් එක තියෙන්නේ. කැමරාව තුල තියෙන්නේ ෂටර් එකයි ISO එකයි. එතකොට මෙහෙමයි. දැන් ඔය ඇපර්චර් එක ගැන කතා කරනකොට ඇපර්චර් එකේ සම්පූර්ණයෙන් ඇරෙන්නේ නැහැ. ඒ කියන්නේ ඇපර්චර් එකේ සම්පූර්ණයෙන් විවෘතව තියෙද්දි F වගේ පොඩි. F වගේක් නේ මං කිව්වේ. F වගේක් තමයි ඇපර්චර් එක ගන්නෙ. F වගේක් තමයි ඇපර්චර් එක ගන්නෙ. F වගේ වැඩි අර සම්පූර්ණයෙන් ෂටර් මේ ඇපර්චර් එක ඇරලා තියෙන වෙලාව. ඒතර ඇපර්චර් එක අර්ධ වශයෙන් කියන්නේ ටිකක් අඩු මට්ටමින් තියෙනවා නම් ඇරිලා එතකොට F වගේ වැඩි. ඒතර ඔකේ න්යා රටාව වෙනස් වෙනවා. F වගේ රටාව වෙනස් වෙනවා. ඇපර්චර් එක ගොඩක් ගන්න ඔය අපි සාමාන්‍ය ෆොටෝ එක බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරන්න. නැත්තම් බෑග්ග්‍රවුන්ඩ් එක බොද කරන්න ගන්නවා. ඔන්න ඔය ඇපර්චර් එක. ඇපර්චර් එක ගත්තම ඇපර්චර් එක අපි උදාහරණයක් විදිහට කියත් හැකි ඇපර්චර් එක ඔය බ්ලර් කිරීමට අපි කියනවා depth of field එක කියලා. depth of field. එතකොට දැන් ඔය ඇපර්චර් එක ගැන තවදුරටත් මට කතා කරද්දී කියන්න පුළුවන් දෙයක් තමයි ඇපර්චර් එක දැන් ඔය අපි කියන්නේ සිදුරෙන් ආලෝක අපි සිදුර පොඩි වෙන්න අර දොර සහ තාප්පය අතර තියෙන ඒ ආලෝකය සිදුර පොඩි වෙන්න ආලෝකය අඩුයි. ඒ දොරයි තාප්පය අතර තියෙන ආලෝක ප්‍රමාණය අඩුයි. සිදුර ලොකු වෙන්න මොකද වෙන්නේ? ඒ දොරයි තාප්පය අතර තියෙන ආලෝක ප්‍රමාණය වැඩි. ඔන්න ඕක ඇපර්චර් එකේදී සිද්ධ වෙන්නේ. ওই සිස්ටම් එක තමයි ඇපර්චර් එකේ තියෙන්නේ. ඒතර මට DSLR කැමරා ගන්න DSLR කැමරා එකක් තිබ්බනම් මට ඔක තවදුරටත් වැඩි දුරට ඕගන්ට විස්තර කරන්න පුළුවන්. ඊළඟ එක තමයි ISO එක. ඒ ගැන මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මම ඉස්සරහට තවත් වීඩියෝ එකකින් ඔයගලන්ට ගේන්න කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔය විදිහට මම කිව්වා ප්‍රධාන වශයෙන් ඔන්න මුලින් නම් මම කතා කරා ප්‍රධාන වශයෙන් මේකේ තියෙන බේසික් ඒවා. හරිනම් අපි කිව්වා ත්‍රිකෝණයක් වගේ කියලා. ෆොටෝග්‍රැෆි කියන්නේ කලාවක් තමයි. සමහරක් අය මේ ෆොටෝග්‍රැෆි කලාව දන්නේ නැහැ. මමත් මේක ඉගෙන ගත්තේ YouTube එක හරහාමයි. ඉතින් මම මේ ඉගෙන ගත්ත දැනුම තමයි ඔයගොල්ලෝ එක්ක ෂෙයා කරගන්නේ. ඉතින් මම කියන්නේ අර ෆොටෝග්‍රැෆි කියන්නේ කලාවක් තමයි. ඒ කලාව ඇතුලේ තියෙනවා ෆොටෝග්‍රැෆි වලත් කොටස්. ඉතින් ওই කොටස් තුන තමයි ප්‍රධාන කොටස් තුන. මොකද්ද? ෂටර් ස්පීඩ්, ඇපර්චර් එක සහ ISO එක. ෂටර් ස්පීඩ් කිව්ව මම කිව්වා හරියට නිකන් කර්ටන් එකක් වගේ. ద్వාරයක් වගේ. අපි කියන මේක ద్వාර වේගය. ద్వාර වේගය කියලා තමයි කියන්නේ. කියන්නේ කොටස් දෙක මෙහෙම වැවෙනවා. කියන්නේ අපි කියුවොත් දොරක් ඇරලා වහන්න ගතවන කාලය. ওই වගේ සිස්ටම් එකක් තියෙනවා. මේක ගොඩක්ම අයිනුකව මම කිව්වා තප්පරයෙන් පාරේ. කියන්නේ මිලිසෙකන්ඩ්. මිලිසෙකන්ඩ්ස් වලින් තමයි ගොඩක් මේක මනින්නේ. CN එක ඔන්න ඔය වගේ අගයක් තමයි මේකේ තියෙන්නේ. ඊපස්සේ කිව්වා ඇපර්චර් එක. ඇපර්චර් එක කියන්නේ සාමාන්‍ය ෆොටෝ එකක බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරන්න. නැත්නම් ඩෙප්ත් ඔෆ් ෆීල්ඩ් එක බ්ලර් කරනවා කියන්නේ මම ફોකස් වෙලා පිටිපස්ස බොඳ වෙලා වගේ. අන්න ඒ වගේ කතාවක් තමයි බ්ලර් කරනවා කියන්නේ. එතකොට එතන ඩෙප්ත් ඔෆ් ෆීල්ඩ් එක ගන්න මෙන්න මේ ඇපර්චර් එක යොදා ගන්නවා කියලා මට පෙන්වන්න පුළුවන්. හැම වෙලේම මම කිව්වා ඇපර්චර් එක මනින්නේ F වගයන් වලින්. ඇපර්චර් එක සම්පූර්ණ ඒ කියන්නේ වැඩි වෙන්න F වගේ පොඩි වෙනවා. ඇපර්චර් එක අඩු වෙන්න F වගේ ටික මොකද වෙන්නේ වැඩි වෙනවා. F වගේ වැඩි. සාමාන්‍ය මේක දශම සංඛ්‍යා වලින් තමයි F වගේ මේ අපි සංඛ්‍යාත ලකුණු කරන්නේ. ඉතින් ඔච්චර වැඩි දුරට මට කතා කරන්න දෙයක් නැහැ ෆොටෝග්‍රැෆි ගැන මම දැනට දන්න දේ. ඉතින් ඔයගොල්ලෝ කලින් වීඩියෝ එක බලලා නැතුව කවුරු හරි මෙතන දැන් මේ වීඩියෝ එක බලන්න ආවා නම් අනිවාර්යෙන් කලින් වීඩියෝ එක බලන්න. මම අනිවාර්යෙන් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තියන්නම් කලින් වීඩියෝ එකේ link එක අපේ channel එකේ. ඇත්තට මේ වීඩියෝ එක බලන්න මොකද අපේ channel එකේ ඉස්සරහට කරන්න ඉන්න දේවල් ඒවා බලාපොරොත්තු මොනවාද අරමුණ මේ channel එකේ අනිවාර්යෙන් මම ඒවා ඒ වීඩියෝ එකේ හොඳින් explain කරලා තියෙනවා. ඉතින් මම ඔයගලන්ගේ වෙනද වගේ මිල්ලන්නේ අනිවාර්යෙන් මේ channel එකට කැමති නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාලා අනිවාර්යෙන් comment එකක් දාන්න. අඩුපාඩු ගොඩක් ඇති. ඒ අඩුපාඩු අනිවාර්යෙන් comment එකකින් මට කියන්න. ඒ වගේම ඕගොල්ලන් තුල තියෙන ගොඩක් අදහස් මම හිතනවා comment section එකේ තියන්න. ඒ වගේම අමතක නොකර bell item එක click කරලා රතු පාට subscribe button එකට එහා පැත්තේ තියෙන. එතකොට තමයි මම දාන වීඩියෝ එසනින් උණුවෙන් ඔයගොල්ලන් ළඟට ගෙන්ව ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් විශේෂ කතාවක් නෑ ආපහු. ඉතින් ඊළඟ සතියේත් තවත් brand new episode එකකින් හමු වෙන්න බලාපොරොත්තු වෙමින් ඔබට සුබ දවසක්.